සුබම සුබ නවසරක් ප්‍රාර්ථනා කරනවා මගේ channel එකත් එක්ක එකතු වෙලා ඉන්න ඔයාලා හැමෝටම. ඉතින් 2022 අවුරුද්ද ඉවර කරලා 2023 අවුරුද්ද පටන් ගන්න තමයි යන්නේ. ඉතින් අද 30 වෙනිදා මේ වීඩියෝ එක පටන් ගන්න 30 වෙනිදා. ඉතින් පළවෙනිදට කලින් ගන්න ඕන බඩු ටිකක් තිබුණා. ඒ බඩු ටික ගන්න යන්න තමයි මම ලෑස්ති වුණේ. ඉතින් දැන් මෙන්න මේ shop එකට තමයි ආවේ. මේ shop එකේ නම විදාරා. මම මේ වීඩියෝ එක දාන්න හිතුවේ මේ shop එකේ බඩු ගොඩාක් ගණන් අඩුයි. මම මුලින්ම ගිහින් බලලා මුලින්ම වීඩියෝ කරගෙනම ගියේ නෑ. මොකද ගිහින් බැලුවට පස්සේ ගොඩාක් ගණන් අඩුයි. මට ඒ නිසා හිතුණා New Year වීඩියෝ එකේම දාන්න ඕනේ කියලා මම 2022 අවුරුද්ද ඉවර කරපු විදිය 2023 අවුරුද්ද පටන් ගත්ත විදිය. ඉතින් ඔන්න ඔයාලට ගෙදරට අවශ්‍ය කරන බඩු මොන හරි ගන්න තියෙනවා නම් කෙරවල පිටිය මහභාගයේ මේ අවට ඉන්න කෙනෙක් නම් ඔන්න ගන්න ගොඩාක් ළඟයි. මේක තියෙන කෙරවල පිටිය හයිවේ එක ළඟම කියන්නේ ඒ පාරේ කෙරවල පිටිය පාරේ. මේ shop එකේ නම විදාරා. බඩු ගොඩක් ගණන් අඩුයි. ඇත්තටම ගොඩක් ගණන් අඩුයි. මම ආවේ ගෙදරට මොප් එකක්, එතකොට වයිප් එකක්, මට තව බෝල් එකක් අවශ්‍ය වෙලා තිබුණා, කිරි උතුරන්න මුට්ටියක්. ඒ දේවල් ටික ගන්න කොසුයි දාල් ඒවා අලුතෙන් අලුත් අවුරුද්දට කලින්. ඉතින් ඒ හැම දෙයක්ම මෙතන ගොඩාක් ගණන් අඩුයි. ක්වොලිටි එකත් හොඳයි. මම මේ ගණන් අඩුයි කියන්නේ සාපේක්ෂව. මේ අවට මේ වගේ shops වල තියෙන මේ ප්ලාස්ටික් බඩු ඒ දේවල් වලට වඩා ගොඩක් ගණන් අඩුයි. ඒ නිසා තමයි මම එහෙම කිව්වේ. ඉතින් මේක අලුතෙන් දාලා තිබුණේ දැන් දවස් දෙකකට විතර කලින්. ඒ නිසා තමයි අපි යන්නේ. ඉතින් අපිට පයින් යන දුර. ඉතින් ඒ නිසා තමයි මෙතන ඉස්සෙල්ලම ඇවිල්ලා බැලුවේ. ඉතින් හැමදේම මෙතනින් ගත්තා. අලුත් අවුරුද්දට ලෑස්ති වෙනවා කියලා විශේෂයෙන් ඔයාලට පෙන්වන්න තරම් දේවල් ටිකක් කරේ නෑ. මේ කරපු ටික තමයි ඔයාලට පෙන්වන්න. මොකද එදිනෙදා කරන වැඩ ටිකම තමයි මට තිබුණේ. ක්‍රිස්මස් එකටත් ගොඩක් ලෑස්ති වුණ හින්දා ගෙදර ලොකු වැඩක් කරන්න තිබුණෙත් නෑ. දවස ගානේ අස් කරන මේ දේවල් ටික විතරයි කරේ. ඉතින් පළවෙනිදා දෙන්න ඕඩර් එකක් තියෙනවා. ඉතින් ඒ හින්දා 31 වෙනිදා තමයි දැන් මේ ඔයාලා දකින්නේ. 31 වෙනිදා අපි රෑ චර්ච් යන්න ඕනේ. ඉතින් උදේ ගෙදර වැඩ ටික ඉවර කරලා උයලා කරලා ඔක්කොම කරලා මම කේක් එක බේක් කරලා තියන්න ඕනේ කියලා හිතුවා. ඉතින් මම කිලෝ 2ක් හදනවා. මම ඔයාලට කියන්නම් කිලෝ 1කට අවශ්‍ය කරන දේවල්. කේක් එක බීට් කරන අතරෙම මම කියන්නම් මම මොනවාද ගත්තේ කියලා. බටර් ග්‍රෑම්ස් 250යි. සීනි ග්‍රෑම්ස් 225යි, පිටි ග්‍රෑම්ස් 225යි, බිත්තර 5ක් ඕනේ. බිත්තර ගොඩක් බර නම් බිත්තර 4ක් ගන්න. ඒ කියන්නේ ග්‍රෑම්ස් 50ට වඩා වැඩි නම් සමහර බිත්තර තියෙනවා ග්‍රෑම්ස් 70ක් 80ක් ඒ වගේ තියෙන. දැන් මම අද ගත්ත ඔක්කොම බිත්තර ග්‍රෑම්ස් 77ක් 80ක් අතර තිබුණා. ඒ නිසා මම කිලෝ 2කට බිත්තර 8යි ගත්තේ. කිලෝ 1ට බිත්තර ඒ වගේ ලොකු ඒවා නම් 4ක් එහෙම නැත්නම් 5ක් ගන්න ඕනේ. ඊට පස්සේ අපිට ෆ්‍රෙෂ් මිල්ක් කප් භාගයක් ඕනේ. වැනිලා මේස හැන්දයි, බේකින් පවුඩර් තේ හැඳි 2යි. බේකින් පවුඩර් තේ හැඳි 2 පිටියකට දාලා 3 පාරක් හලා ගන්න ඕනේ. ඊට පස්සේ ඉස්සෙල්ලම බටර් ටික පොඩ්ඩක් අර කැටයක් වගේ ඉන්න තියෙන බටර් එක කාමර උෂ්ණත්වයට එනකන් එළියේ තියන්න ඕනේ. විනාඩි 15ක් විතර තිබ්බහම ඇති. ඊට පස්සේ බටර් ටික අර කැටයක් වගේ තියෙන හින්දා ඒක ටිකක් ක්‍රීම් වෙනකන් බීට් කරගන්න. ඊට පස්සේ ඒකටම සීනි, වැනිලා, කිරි ටික දාලා බීට් කරන්න. එතකොට සීනි ඉක්මනට දිය වෙනවා. දියර වර්ග ටික ඔක්කොම එකට දාලා බීට් කරාම ඊට පස්සේ හොඳටම සීනි දිය වුණාට පස්සේ බිත්තර ටික දාන්න. බිත්තර වෙන වෙනම කඩලා දාන්න. බිත්තර ටික දාලා බීට් කරගෙන ඊට පස්සේ පිටි ටික දාලා ෆෝල්ඩ් කරන්න. මම පිටි ටික දාන්න කලින් oven එක ප්‍රීහීට් වෙන්න දැම්මා. දාලා පිටි ටික දාලා මම බීටර් එකේ ස්පීඩ් එක ගොඩක්ම අඩු කරලා එකට දාලා බීට් කරනවා. මොකද ෆෝල්ඩ් කරන්න අමාරුයි කිලෝ 2ක් නිසා. කිලෝ 1ක් නම් ෆෝල්ඩ් කරන්න පුළුවන් ප්‍රශ්නයක් නැහැ. මේ මම නම් ඉතින් කිලෝ 1ක් හැදුවත් කොහොමත් බීටර් එකේ ස්පීඩ් එක අඩු කරලා බීට් කරලම ගන්නවා. ඊට පස්සේ අපි කලින් ලෑස්ති කරගත්ත ට්‍රේ එකට මේක දාලා හොඳට නීට් කරගන්නවා. පොඩ්ඩක් ස්පැචුලා එකෙන් හදා ගන්නවා උඩ. පොඩි තට්ටුවක් දා ගන්නවා ගානට ට්‍රේ එකට බහින්න ඕන හින්දා. ඊට පස්සේ
විනාඩි 10ක් සෙල්සියස් අංශක 180ට විනාඩි 10ක් ප්‍රීහීට් වන oven එකේ විනාඩි 45ක් බේක් කරගන්න ඕනේ. මෙහෙමයි බේක් කරන්නේ. ඉස්සෙල්ලම පැය භාගයක් බේක් වෙන්න දානවා උඩ යට දෙකම. ඊට පස්සේ ඉතුරු විනාඩි 15 යට විතරක් බේක් කරනවා. මම බේක් කරගන්නේ එහෙම. ඉතින් කේක් එකට ඕන කරන টොපර්ස් ටිකක් තියෙනවා. මම ඉතින් කේක් එක බේක් කරලා ඉවර වෙලා දවල් ෆිල්ම් එකක් ගියා. ඉතින් ෆිල්ම් එකක් දාගෙන ෆිල්ම් එකත් බලන ගමන් ඔයාලට පෙන්නන වීඩියෝත් කරන ගමන් අවශ්‍ය කරන টොපර්ස් ටික හැදුවා. ලොකු දෙයක් නෑ. බැට් එකකුයි බෝල් එකකුයි හදන්න තිබුණා. ඉතින් ඒ ටික ෆිල්ම් එක බලන ගමන්ම හදාගත්තා. ඉතින් මම 31 වෙනිදා තමයි මේ දේවල් ටික කරන්නේ. එතකොට කේක් එක නිමෙන්න වෙලාව ඇති අපි චර්ච් ගිහින් එනකොට පළවෙනිදා උදේ කේක් එක මට ඩෙකොරේට් කරන්න පුළුවන්. টොපර්ස් ටික මම හදලා තියෙනවා. මොකද ඒක පොඩ්ඩක් ඩ්‍රයි වෙන්න ඕනේ. ඒකයි අනිත් එක මට චර්ච් ගිහින් ඇවිල්ලා හැමදේම කරගන්න වෙලාව මදි. ඒ නිසා 31 හවස මේ දේවල් ටික හදලා තියෙනවා. ඉතින් මේ වැඩ ටික ඉවර කරලා ඉතින් අපි බ්‍රූනට කන්න දීලා එයාගේ වැඩ ටිකත් ඉවර කරලා ඔක්කොම කරලා අපි චර්ච් යන්න ලෑස්ති වුණා. අපි පරණ අවුරුද්ද ඉවර කරන්නේ අලුත් අවුරුද්ද පටන් ගන්න චර්ච් එකේ. ඉතින් 11:00ට පූජාව. ඉතින් අපි චර්ච් ගියා. ගිහින් කිරිබත් කාලා කෝපි බීලා අම්මලටත් කතා කරන්න ගියා. කතා කරලා ඔක්කොම කරලා ගෙදර ආවා. එනකොට 3යි. ඇවිල්ලා ඉතින් අපි කිරි ඉතුරුවා. කිරි උතුරලා අපි දොර ඉස්සරහා තමයි කිරි උතුරන්නේ. සමහර අය කියනවා කුස්සියේ කිරි උතුරන්න ඕනේ, සාලේ කිරි උතුරන්න ඕනේ. එහෙම කියලා අපි එහෙම දන්නේ නැහැ. අපි චර්ච් එකේ ඇතුල් වෙන දොර ඉස්සරහා තමයි කිරි උතුරන්නේ. ඉතින් ඒ නිසා අපි ගෙදරත් ඇතුල් වෙන දොර ඉස්සරහා මේ කිරි උතුරනවා. කිරි උතුරන අතරේ මෙහා පැත්තේ අපි පොල් කටු ටිකක් පිච්චෙන්න දැම්මා දුම් අල්ලන්න. අපි ආව ගමන්ම ගෙදර පහන තිබ්බා. පහන තියලා ප්‍රයාස් කිව්වා. ඊට පස්සේ දැන් කිරි උතුරලා ඊට පස්සේ දුම් අල්ලලා තේ එකක් හදාගෙන බොන්න ඕනේ. බඩගිනි. දැන් වෙලාව පාන්දර 4ට විතර වගේ ඇති. මොකද අපි එනකොටම 3යි වෙලාව. ගෙට එනකොටම 3 පහ වුණා. ඉතින් ඔන්න ඒ විදියට තමයි කිරි ඉතුරුවේ. අපේ බ්‍රූනෝ මුලින්ම මේ ගින්දරට බුර හිටියා. ඉඳලා ඊට පස්සේ මගේ එහා පැත්ත වලට පේනවද දන්නේ නැහැ. මගේ පිටිපස්සේ වැටිලා ඉන්නවා. බලාගෙන ඉන්නවා, පෙරලෙනවා. ඉතින් ඔහම තමයි අපි අවුරුද්ද පටන් ගත්තේ. අපි දුම් අල්ලලා තේ එකක් එහෙම අදාගෙන බීලා නිදා ගන්නකොට පාන්දර 5 වුණා. ඊට පස්සේ ඉතින් උදේ චුට්ටක් පරක් වෙලා නැගිට්ටේ. නැගිටලා කිරිබත් හැදුවා. මං කිරිබත් එකට ප්ලම්ස් ටිකකුයි රටකජු ටිකකුයි එකතු කරා. ගොඩක් රස එතකොට මේ ලුණු මිරිස් අම්මා පාන්දර ගිය වෙලාවේ දුන්නේ. ඉතින් ඔය ඔක්කොම ඉවර වෙලා කාලා හැමදේම කළා. ඉතින් කේක් එක ඩෙකොරේට් කරන්න පටන් ගත්තා. මම මේක ස්ටෙප් බයි ස්ටෙප් නම් පෙන්නන්නේ නැහැ. මම නිකන් ඔයගලන්ට ඩෙකොරේට් කරන වීඩියෝ එක විතරක් දානවා. කරන විදිය පෙන්නන්නේ නැහැ. මොකද වීඩියෝ එක ගොඩක් දිග වෙනවා සහ ස්ටෙප් බයි ස්ටෙප් කියලා දෙන්න අමාරුයි මේ වීඩියෝ එකේදීම. ඒ නිසා අනික ලොකු දෙයක් නැහැ. ඉතින් බටයිසින් වලින් කවර් කරලා බෝඩ් එක දාන්නයි, টොපර්ස් ටික දාන්නයි විතරයි තියෙන්නේ.
කේක් එකේ වැඩ ඉවරයි. දැන් බොක්ස් එක රෙඩි කරලා දාලා තියන්නනේ කස්ටමර් එනවා. ඉතින් මගේ තැන්ක්ස් ටිකස් ඉවර වෙලා හින්දා මගේ ලෝගෝ එක මලවලා සීල් එකක් ගහනවා මම බොක්ස් එකට. ඉතින් මේ ටික ඉවර වෙලා අපි ගමනක් යන්න ලෑස්ති වෙන්න ඕනේ බාප්පලගේ ගෙදර. මේ තියෙන්නේ මේ අවුරුද්දේ පළවෙනි කේක් එක. ඉතින් බාප්පලා ගෙදර ගිහිල්ලා අපි එන්ජොයි කරේ මෙන්න මේ විදියට. මම ඔක්කොමලගේ වීඩියෝස් දාන්නේ නැහැ. නංගිලා දෙන්නගේ මගේ විතරයි දාන්නේ. ඉතින් ඔන්න ඔය විදියට තමයි අපි අලුත් අවුරුද්ද පටන් ගත්තේ. ඉතින් හදිට වීඩියෝ එක මෙතනින් නවත්තනවා. තවත් අලුත් වීඩියෝ එකක් අරගෙන ඉක්මනින්ම එන්නම්. ඔයාලා හැමෝටම මේ අවුරුද්ද සුබම සුබ අවුරුද්දක් වෙන්න කියලා ප්‍රාර්ථනා කරනවා. හැමෝගෙම සිතුම් පැතුම් ඉටු වෙන්න කියලා ප්‍රාර්ථනා කරනවා. එහෙනම් අදට ගිහින් එන්න.